ආයුබෝවන් ආදරණීය දූ 2024 25 සාමාන්‍ය පෙළ විභාගය ලියන අපේ ආදරණීය දුවා දරුවා වෙනුවෙන්ම අපි සූදානම් කරලා තියෙනවා ඉලක්කයට ඉතිහාසය අවසන් සම්මන්ත්‍රණය. මේ සම්මන්ත්‍රණය පැවැත්වෙන්නේ මාර්තු 11 වෙනිදා උදෑසන 9 ඉඳලා හවස 8 වෙනකම් මහරගම පොහිත්මා අධ්‍යාපන ආයතනයේ. ආදරණීය දුවේ පුතේ, විශේෂයෙන්ම අපි මේ සම්මන්ත්‍රණය සූදානම් කරලා තියෙන්නේ ඔයාලගේ ප්‍රශ්න පත්‍රයේ සියලුම තැන් ආවරණය වෙන පරිදි. කෙටි ප්‍රශ්න, ව්‍යුහගත රචනා, බහුවරණ, සිතියම්, රූප සටහන් මෙන්න මේ කියන කොටස් සියල්ලම ආවරණය වෙන වටිනා නිබන්ධනයකුත් ඔයාලට එදාට හම්බ වෙනවා. ආදරණීය දුවේ පුතේ, මහරගම ඔවිද්මා ආයතනයේදී පැවැත්වෙන අපේ සම්මන්ත්‍රණයට සම්බන්ධ වෙන්න මේ පහතින් පේන නම්බර් එකට ඉතාම ඉක්මනට WhatsApp පණිවිඩයක් කියන්න ඔයාගේ නමයි පාසලයි එක්ක. අපි ඔයාව සම්බන්ධ කරගන්නම් අපේ WhatsApp සමූහයට අපි ඔයාව එකතු කරන්නම්. එන්න එදාට හරවත්ව රසවත්ව විනෝදෙන් ඉතිහාසය ඉගෙන ගමු. මේක තමයි මහරගම රහම ඉතිහාසය සිනම.